සමහර හීන ආදරෙන් පෙඟුනම ඒවා හරි බරයි. ඒ බර දැනෙන්නේ මහ රෑට තනියම මනෝ පාරක් ගහනකොට. ඒ හීන අස්සේ බරට තියෙන්නේ ආදරේ විතරක්ම නෙවෙයි. පුංචි පුංචි දඟකාර හීන ගොඩක් ඒ හීන අස්සේ තියෙනවා. ආදරෙන් බලාපොරොත්තු වලින් පෙඟිච්ච හීන ගොඩක් ඒ හීන අස්සේ තියෙනවා. ගොඩක් මිනිස්සු අද පණ දෙන්න කතා කරලා හෙට තියෙන පණ ටිකත් අරගෙන දොට්ට බැහැලා යනකොට ආදරේ කියන වචනේ අරගෙන රෝල් කරලා කුණු කූඩෙට දැම්මත් ඒ මතක ඒ මිනිස්සුන්ගේ හිත්වල තියෙනවා. ඔයා දන්නවද පුංචි කණාමැදිරියෝ? ඒ මිනිස්සු ඒ හිත අස්සේ තියෙන වේදනාව හිනාවෙන් වහගන්න හැදුවට ඇත්තටම එයාලා විඳවනවා මහ රෑට තට්ට තනියම කොට්ටේ අස්සේ මූණ ඔබාගෙන. සමහරු අහස දිහා බලාගෙන විඳවනවා. සමහරු සින්දු අහන ගමන් විඳවනවා. සමහරු බලාගෙන ඉද්දි ඇස් වලට කඳුළු වෙනවා. කළුවර එක්ක තනියම මේ වේදනාවල් දරා ගන්නවා. ඩිප්‍රෙෂන් පරද්දලා ආයෙම අලුතෙන් ජීවිතයක් පටන් ගත්ත හැම එකාම දන්නවා මහ රෑ, තරු, අහස, හඳ, කාමරේ, ඇඳ, කොට්ටේ කියන්නේ එකිනෙකට කිසිම සම්බන්ධකමක් නැති දේවල් වගේ පෙනුනට ඒ හැම එකම එකිනෙකට සම්බන්ධ වෙච්ච දම්වැලක පුරුක් කියලා. ඉතින් මේ වෙලාවේ මේ වීඩියෝ එක එහෙම ආදරෙන් විඳවන, මතක වලින් විඳවන, රැවටිලා පැරදිලා පැත්තකට වෙලා නිහඬම ඉන්න පුංචි කූඹින්ට, පුංචි කණාමැදිරියන්ට. ඔයා දන්නවද හැමදේම වෙන්නේ හොඳට. අපි යන ගෙවන මේ ජීවිතය බස් හෝල්ට් එකක් වගේ. බස් හෝල්ට් එකට ගොඩ වෙන හැමෝම අපි යන බස් එකේම යන්න එන්නේ නෑ. එයාලා යන්නේ එයාලගේ බස් වල. බස් හෝල්ට් එකට එන තාවකාලික මිනිස්සු එක්ක හිනා වෙලා කතා කරාම විතරක් හොඳටම ඇති. එයාලට අයිතිවාසිකම් විතරක් නම් කියන්න යන්න එපා. එයාලා එක්ක බැඳීම් හදාගෙන හිතින් අල්ලගෙන මූසල මතක පුරවගෙන ඔයා බස් හෝල්ට් එකට වෙලා දුක් විඳින්න එපා. ඔයාගේ බස් එකත් මිස් කරගෙන ඔයා දුක් විඳින්න ලෑස්ති වෙන්න එපා. එහෙම නැත්තම් ඔයා වෙන වැරදි බස් වල යන්නත් එපා. ඔයාගේ බස් එකේ යන ගමන් වෙන බස් වල නගින්න හිතන්නත් එපා. ඔයාට හම්බෙයි ඔයාගේ බස් එකේම යන කෙනෙක්, ඔයා එක්කම ගමනාන්තයටම යන කෙනෙක්, ඉර වගේ පායලා හඳ වගේ බැහැලා යන කෙනෙක් ජීවිතේ පුරාවටම ඉන්න ඔයාට අනිවාර්යයෙන්ම හම්බෙයි පුංචි කණාමැදිරියෝ. සමහර විට එයා ආස තරු වලට වෙන්න පුළුවන්. එතකොට ඔයා ආස පොළොවට ගහ කොළට වෙන්න පුළුවන්. ඒත් කමක් නෑ, එක බස් එකේනේ. එයා අහස දිහා බලාගෙන යයි, ඔයා පොළොව දිහා බලාගෙන යන්න. ජීවිතේ හැම දේම වෙන්නේ හොඳට. එච්චරයි. ඔයා දවසක දිනනවා. ඉතින් මේ ලස්සනම ලස්සන සින්දු ටිකත් ඇස් දෙක පියාගෙන අහන ගමන් ඔයාගේ හීනවලට දිගටම ඇවිදගෙන යන්න. මතක තියාගන්න, හීනවල ජීවත් වෙන එකයි හීන වෙනුවෙන් වැඩ කරන එකයි දෙකක්. හීනවල ජීවත් වෙන එක පැත්තකට දාලා හීන වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්න. ඔයාට good luck පුංචි කණාමැදිරියෝ. ඔයාට good luck. මට ඉන්න කියන්නට බැහැනේ ඉතින්. යලි එන්නම එන්නම හිතුනේ නම් නුඹ එන්න එපා මගේ හිත තහනම්. හුරතලෙන් දැවටිලා මගේ ළඟින් දුන් සතුට එපමණද මට පවසන්. හුරතලෙන් දැවටිලා මගේ ළඟින් දුන් සතුට එපමණද මට පවසන්. සඳ එළිය පොළොවටයි හිමි වූයේ, සඳ අහසේ රැඳුනාට රත්තරනේ. පෙම් කවක් ලියූ නුඹ සිත් නහසේ එය මකා දමා ගිය හැටි රහසේ. නුඹ මෙතෙක් රැඳී උන් මා මනසේ පෙම් පුරාවතක් නිමා කරන්නද මා කෙලෙසේ..